සුබ දවසක් සියලුම දෙනාම විශ්වවිද්‍යාලයට YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වෙද්දි ශ්‍රී ලංකාව වගේම ලෝකයේ ඇතිවෙලා තියෙන උණුසුම් තත්ත්වයක් තමයි මේ WhatsApp එකේ තියෙන privacy policies change වෙලා තියෙනවා. ඉතින් ඔයාගේ ෆෝන් එකටත් මේ වගේ අප්ඩේට්ස් එකක් එන්නේ නැති WhatsApp එකෙන් එයාලගේ policy එක මේ වෙද්දි change කරලා තියෙනවා කියලා. ඉතින් එයාලා කියනවා WhatsApp ආයතන හා රිලේෂන් එකේ තියෙන Facebook Instagram වගේ ආයතනත් එක්ක WhatsApp ආයතනය සතු අපේ data හුවමාරු කරගන්නවා කියලා. ඉතින් මේ අප්ඩේට්ස් එකට ගොඩක් දෙනෙක් මේ වෙද්දි විරෝධය පළ කරලා තියෙනවා. ලෝකේ ධනවත්ම පුද්ගලයා පවා ඔහුගේ Twitter එකේ post එකක් අප්ඩේට් කරලා තියෙනවා Signal කියන application එක use කරන්න කියලා. නමුත් මේ වෙද්දි ශ්‍රී ලංකාවේ නම් මේ ගොඩක් අය මේ privacy policies ගැන ඒ තරම් හිතන්නේ නැහැ. මේ term and condition එක මොකක් ආවත් ගොඩක් අය accept කරනවා. නමුත් මේ සම්බන්ධව Facebook එකේ ගොඩක් post පළ වෙලා තිබ්බා. ඒ වගේම ගොඩක් comments බලා ගැනීමට හැකි වුණා. WhatsApp application එක වල බලා ගැනීමේ හැකියාව තියෙනවා. මේ වෙද්දි බිලියන 5කටත් වඩා ප්‍රමාණයක් download කරලා තියෙනවා. ඉතින් WhatsApp දිගටම use කරනවද එහෙම නැත්නම් අලුත් ආදේශක application එකකට යනවද කියලා ඔයාලට තීරණය කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් social media එකේ අහලා තිබුණ නිසා මම WhatsApp එකට ආදේශ කරන්න පුළුවන් application එක ගැන අද වීඩියෝ කරන් ආවෙ තියෙනවා. ටෙලිග්‍රෑම් app එක මගේ WhatsApp එකෙන් කරපු සියලුම දේම ඉතාමත් ෆාස්ට් එක කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිත් ඇප්ලිකේෂන් එක තමයි Signal කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මම ඊළඟ වීඩියෝ එකකින් Signal ඇප්ලිකේෂන් එක ගැන තොරතුරු ඔයාලට වීඩියෝ එකක් විදිහට අරන් එනවා. වීඩියෝ එකට යන්න කලින් විශ්වවිද්‍යාලයේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මම ඉස්සරහට upload කරන වීඩියෝස් වල updates වලට notification එකක් විදිහට ලබා ගැනීම සඳහා bell icon එක click කරන්න. මුලින්ම ඔයාගේ මොබයිල් ෆෝන් එකේ Play Store එකට එහෙම නැත්නම් App Store එකට ගිහිල්ලා Telegram කියලා search කරන්න. ඉතින් ඔයාලට මේ වගේ ඇප්ලිකේෂන් එකක් උඩින්ම බලා ගැනීමේ හැකියාව තියෙනවා. මේක තමයි මම අද කියන්න යන Telegram app එක. සමහර අය දන්නවා ඇති. ඉතින් මෙතන අපි යට මේකේ details ටිකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා මේ ඇප්ලිකේෂන් එක ගැන. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ගොඩක් fast ගොඩක් powerful app එකක් කියලා මෙතන අපිට පෙන්නලා තියෙනවා. ඒ වගේ මේක private setting ගොඩක් උඩින් තියෙනවා කියලාත් ඒ වගේ මේකේ cloud base එකක් තියෙනවා කියලා මෙතන බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මේ Telegram app එක තුල unlimited storage එකක් තියෙනවා. ඔයාලට medias chats මේ සියලුම දේම මේ storage එකේ save කරලා තියාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන ඔයාලට මේක free use කිරීමේ හැකියාව තියෙනවා. මේක use කරද්දී ඔයා දන්නවා ඇති imo vibe වගේ use කරද්දී ඔයාලට advertisement එනවා. ඉතින් ඔයාලට මේ Telegram app එකත් WhatsApp වගේම ads බලා ගන්න නැතුව නිදහසේ use කිරීමේ හැකියාව තියෙනවා. මේක security එක අතිමුත් ගොඩක් උඩින් තියෙනවා කියලා මෙයාලා අපිට කියනවා. ඉතින් මම මේ විදිහට මගේ මොබයිල් ෆෝන් එකේ මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. මම මේ විදිහට Telegram app එක යූස් කරනවා. ඉතින් ඔයත් මේ app එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මම මෙතන මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. මම කලින් මේ ඇප්ලිකේෂන් එකේ මගේ Telegram account එක හදන් හිටපු නිසා තමයි මට මේ විදිහට පෙන්වන්නේ. ඉතින් ඔයාලටත් ඊටමත් පහසුවෙන්ම ඔයාගේ මොබයිල් ෆෝන් නම්බර් එක සහ user name add කරලා පහසුවෙන්ම ඔයාගේ account එක හදාගන්න පුළුවන්. WhatsApp වගේමයි කිසිම ගැටලුවක් නැතුව ඔයාලට පහසුවෙන්ම හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාගේ account එක හදාගත්තාම ඔයාලට මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ තියෙන වැදගත් ඔප්ෂන් අද කියලා දෙන්නම්. ඔයාලට වම් පැත්තේ උඩින්ම ඉරි තුනක් බලා ගැනීමට පුළුවන්. ඉතින් මේක මම මේ විදිහට ටච් කරපුවාම ඔයාලට මේ විදිහේ ෆීචර්ස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට දකුණු පැත්තෙන් බලා ගැනීමේ හැකියාව තියෙනවා. මේකේ dark mode on කරගන්නත් පුළුවන්. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා අපිට. මොකද මොබයිල් ෆෝන් එකේ බැටරියට ඒ වගේම අපේ ඇපටත් ගොඩක් මේ ඔප්ෂන් එක වැදගත් වෙනවා. Telegram group එකේ settings එකේ ඉඳලා ඔයාලට වැදගත් features ටික discuss කරන්න. ඔයාලට උඩින්ම කහපාට logo එකක් KL කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම යට settings කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ දෙකම settings එකට යන option එක. මම මුලින්ම ඔයාලට settings එකේ ඉඳන් කියලා දෙනවා. ඉතින් මම මේ KL කියන තැන touch කරපුවම මේ විදිහට අපේ settings එක open වෙනවා. උඩින්ම ඔයාලට මම Telegram එකට දාලා තියෙන නම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන set profile photo. ඉතින් මෙතන profile picture එකක් add කරන්න පුළුවන්. ඔයාගේ gallery එකෙන් select කරලා ගන්න පුළුවන්. ඊට පස්සේම ඔයාගේ account එකේ details ටික මෙතන බලා ගන්න පුළුවන්. ඔයා Telegram එක හදපු ෆෝන් නම්බර් එක මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට ඒ නම්බර් එක change කරන්න අවශ්‍ය නම් ඒක උඩ touch කරලා යට කහපාට බටන් එකක් තියෙනවා change number කියලා. ඒක touch කරලා ඔයාලට අවශ්‍ය ෆෝන් නම්බර් එක add කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ user name එක මේක ගොඩක් වැදගත් වෙනවා. ඔයා Facebook use කරනවා නම් ඔයා කවුරු හරි කෙනෙක් හොයනවා නම් ඒ කෙනාට අදාළ name එක search කරලා තමයි ඒ කෙනා හොයාගන්නේ. ඉතින් Telegram වලත් ඔයා කාගේ හරි user name එක දන්නවා නම් ඒ කෙනාගේ user name එක search කරලා ඒ කෙනාව හොයාගන්න පුළුවන්. මොබයිල් ෆෝන් නම්බර් එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒ user name එක තමයි මෙතන අපි select කරන්නේ.
ඊට පස්සේ ඔයාගේ බයෝ එකක් මෙතන ඇඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා ගැන මොන හරි විස්තරයක් ඔයාලට ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාගේ නම, ඔයා කවුද, මොනවද කරන්නේ, මේ වගේ ඩීටේල්ස් ඔයාලට මෙතන ඇඩ් කරලා තියන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් notification and sounds කියලා. ඉතින් මේක ටච් කරපුවාම මේකේ කෝල්ස් වල වයිබ්‍රේට් එක, රින්ගින් ටෝන්ස්, ඒ වගේම මේකට එන නොටිෆිකේෂන් වල සවුන්ඩ්ස්, වයිබ්‍රේෂන්, ඒ ටික ඔයාලට හදාගන්න පුළුවන්. මෙතෙන්ට ඇවිල්ලා බලපුවම මේ ටික ඔයාලට පහසුවෙන්ම තේරුම් ගැනීමේ හැකියාව තියෙනවා. යටින් බලාගන්න පුළුවන් privacy and security කියලා ටෙලිග්‍රෑම් එකේ වැදගත්ම ස්ථානය. මේක ගොඩක් වැදගත් වෙනවා. ඔයාගේ කෝල්ස්, ඒ වගේම ඔයාගේ ගෲප්ස්, ප්‍රොෆයිල් පිච් එක කාටද බලාගන්න අවශ්‍ය කියලා මෙතන ෆිලෙට් කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ නම්බර එක, ෆෝන් නම්බර එක මෙතෙන්දි කාටද බලාගන්න පුළුවන් කියලා මෙතන ෆිලෙට් කරන්න පුළුවන්. everybody කියලා දැම්මොත් හැමෝටම, my contacts කියලා දැම්මොත් ඔයත් එක්ක contact වෙලා ඉන්න අයටත්, ඒ වගේම nobody කියලා දැම්මොත් කාටවත් පෙන්වන්න නැති වෙන. ඉතින් මේ විදිහට ඔයාගේ ෆෝන් නම්බර එකත් අනිත් ඩීටේල්ස් ටිකත් ඔයාලට පහසුවෙන්ම මේ සෙටින්ග්ස් ටික හදාගන්න පුළුවන්. ඔයාලට මෙතන පාස්වර්ඩ් එකක් දාන්න පුළුවන්, 2 step verification එක. ඉතින් මේ security option ටික අනිවාර්යෙන් ඔයා on කරලා තියාගන්න. ඊටමත් පහසුවෙන් මේ ටික ඔයාලට කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ data and storage, මේකත් ගොඩක් වැදගත්. ටෙලිග්‍රෑම් හරහා ට්‍රාන්ස්ෆර් කරන data, ඒ කියන්නේ image, videos, music, ඒ වගේ message වලට අදාළ settings ටික තමයි මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ඔයා මොකේද මේව save කරන්නේ, ඔයාට මොනවද save කරගන්න අවශ්‍ය, ඒ වගේම ඔයා mobile data ද, wifi ද, roaming ද use කරන්නේ, මේ හැම දෙයක්ම ඔයාට මෙතනින් මැනේජ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒකත් ඔප්ෂන් එකක්. ඉතින් chat setting කියන එක, මේක ගොඩක් දේවල් ඔයාලට කරන්න පුළුවන්. ඉතින් message text size කියන එකෙන් ඔයාගේ chat box එකේ message වල font එකේ size එක අඩු වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට message font එකේ size එක විශාල කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ යටින් color themes කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාගේ chat box එකට ඔයාට අවශ්‍ය විදිහට fillet කරගන්න පුළුවන්. ඔයාගේ theme එක change කරගන්න එක තමයි මෙතනින් වෙන්නේ. මේ ටෙක්ස් ලයින් එක ඔයාලට අවශ්‍ය නම් කලර් චේන්ජ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ටෙක්ස් වල කලර් චේන්ජ් කරගැනීමේ හැකියාව තියෙනවා. මෙතනින් ඔයාලට කැමති විදිහට ඒක ෆිලෙට් කරගැනීමේ හැකියාව තියෙනවා. රයිට්. එතනින් පහළට ගිහපුවම message corner කියලා ඔයාලට බලා ගැනීමට පුළුවන්. ඉතින් මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙතන උඩ message එකක් තියෙනවා. ඉතින් මේ message එක වටේට box එකක් තියෙනවා. ඉතින් box එකේ corner එක ඔයා මෙතන හොඳින් බලන්න. මේ විදිහට 14 දාපුවම ඒක round වෙනවා. ඊට පස්සේ මේ විදිහට අඩු කරපුවම ඒක කොට්ටු හැඩයක් ගන්නවා. ඉතින් මෙතනින් ඔයාලට ඒක තමයි adjust කරගන්න හැකියාව තියෙන්නේ. ඊට පස්සේ chat list view එක, මෙතන ඔයාගේ chat එක ලයින් කීයකටද පෙන්වන්නේ කියන අහනවා. ඉතින් එක chat එකක් ඔයාලට ලයින් දෙකකට මෙතනින් ෆිලෙට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ලයින් 3කට මේක ෆිලෙට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් auto night mode එක මෙතන ඇක්ටිව් කරන්න පුළුවන්. ඔයාලට මේක schedule කරලා හදාගන්න පුළුවන්. ඉතින් මේක උඩ ඔයා ටච් කරපුවාම මෙතන schedule කියලා දෙවෙනියට බලා ගන්න පුළුවන්. ඒක ටච් කරපුවාම ඔයාලට මේක house 6ට ඇක්ටිව් කරන්න ඕන නම් ඔයා මේක උඩ ටච් කරලා මේ clock එක house 6ට ඇඩ් කරන්න. ඊට පස්සේ මේක කීයටද off වෙන්නේ කියන time එකත් මෙතන fillet කරලා තියාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේක schedule කරන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ direct share කරන option එක, ඒ වගේම emoji message එක type කරලා keyboard එකේ enter button එක touch කරපුවාම message එක send වෙන්න, ඒ වගේම මේකේ තියෙන image gallery එකේ save කරගන්න, මේ වගේ වැදගත් හැම දෙයක්ම මෙතන ඔයාලට settings විදියට බලා ගැනීමේ හැකියාව තියෙනවා. රයිට්. ඊළඟ වැදගත් දේ තමයි මේ language කියන එක. ඉතින් මෙතන ඉංග්‍රීසි වලට තමයි ෆිලෙට් කරලා තියෙන්නේ. මෙතන අනිත් ලැන්ග්වේජ් ඔයාලට බලා ගැනීමට හැකියාව තියෙනවා. ඔයාලට වෙන ලැන්ග්වේජ් එකක් අවශ්‍ය නම් ඒක ෆිලෙට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ පහළම privacy policies කියලා ටෙලිග්‍රෑම් එකට අදාළ policies ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේකේ වැදගත් ඔප්ෂන් ටික අපි කතා කරේ. රයිට්. ඉතින් මේකෙන් මම බෑක් වෙලා ආයෙත් ඒ ඉරි කෑලි තුන උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට ටෙලිග්‍රෑම් group සම්බන්ධව ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම new group කියලා. ඉතින් මේකේ ඔයාලට අවශ්‍ය මෙම්බර්ස්ලා ෆිලෙට් කරලා ගෲප් එකක් හදාගැනීමේ හැකියාව තියෙනවා. මේකේ විශේෂත්වය වන්නේ ඔයාගේ ගෲප් එකට ලක්ෂ 2ක මෙම්බර්ස්ලා ප්‍රමාණයක් ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. රයිට්. ඊට පස්සේ යටම settings icon එක අපි කලින් කතා කරා. ඉතින් මේ විදිහට තමයි Telegram group එකේ settings ටික තියෙන්නේ. ඉතින් ඔයාලට visuality channel එක බලා ගන්න පුළුවන්. මම අලුතෙන් හදපු visuality Telegram channel එක. මම මේකේ add කරපු messages ටිකක් තමයි මෙතන බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මේකට අවශ්‍ය නම් ලක්ෂ
2ක් වගේ මෙම්බර්ස්ලා ප්‍රමාණයක් ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මොනවා හරි වැදගත් chat එකක් තියෙනවා නම් ඒක මේ විදිහට ටච් කරලා ඔයාලට පින් කරලා තියාගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා WhatsApp එකෙත් මේ දේ දන්නවා. ඉතින් මේ විදිහට ඒක පින් කරගන්න යට තියෙන chat box මොනතරම් අප්ඩේට් වුණත් ඔයාලට ඔයා පින් කරපු එක ඔයාලට උඩින්ම බලාගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට මොනවා හරි එකක් සයිලන්ට් කරලා ඒ කියන්නේ නොටිෆිකේෂන් ඕෆ් කරගන්න අවශ්‍ය නම් මේ විදිහට ඒක ටච් කරලා මෙතන ස්පීකර් අයිකන් එකක් තියෙනවා. ඒක ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඒක ඩිලීට් කරන්න අවශ්‍ය නම් මෙතන බින් අයිකන් එක ටච් කරලා ඒක ඩිලීට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ දේවල් තමයි Telegram app එක ගැන ඔයාලට කියලා දෙන්න තියෙන්නේ. ඔයාලා දැම්ම Telegram app එක ඩවුන්ලෝඩ් කරගන්න මේ දේවල් ඔයා try කරලා බලන්න. ඉතින් අද වීඩියෝ එක මගින් ඔයා දන්නේ නැති මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් මතක ඇතුව වීඩියෝ එකට like කරන්න. ඒ වගේම තවත් මොන හරි දේවල් දැනගන්න තියෙනවනම් මොන හරි ඇඩ් කරන්න තියෙනවනම් කමෙන්ට් box එක යූස් කරන්න. ඒ වගේම අනිත් අයටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න මතක තියාගන්න. ඉතින් visual IT YouTube channel එකට subscribe කරන්න. මම ඉස්සරහට අප්ලෝඩ් කරන වීඩියෝස් වල අප්ඩේට්ස් ඔයාලට notification එකක් විදියට ලබා ගැනීම සඳහා bell icon එක click කරන්න. ඉතින් ඔයාගේ ජීවිතේ සාර්ථක කර ගැනීම සඳහා මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු අතට මං ගිහින් එන්නක් ඔයාලට සුබ දවසක්.